ආදරණීය දරුවන් සියලු දෙනාටම සුබ දවසක්. අද මම කතා කරන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ බාහිර උපාධි පළමු වසර සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ එන සාහිත්‍ය යනු කුමක්ද කියන මාතෘකාව යටතේ ඊට අදාළ ප්‍රශ්න පත්‍රයේ එන කෙටි ප්‍රශ්න කිහිපයක්. දැන් ප්‍රශ්න පත්‍රයේ පසුගිය වසරේ ඉඳලා ඒ කියන්නේ 2024ට අදාළව වර්ෂයේ ඉඳලා ප්‍රශ්න පත්‍රයේ යම්කිසි වෙනසක් වුණා 2025 ජනවාරි මාසේ දරුවන් ලියනකොට ප්‍රශ්න පත්‍රයේ ආකෘතිය විශ්වවිද්‍යාලය මගින් වෙනස් කරා. ඒතර කලින් තිබ්බ පුතේ කෙටි ප්‍රශ්න නැතුව දීර්ඝ රචනා ප්‍රශ්න ලියන්න විතරයි. නමුත් දැන් ඔයාලා දන්නවා අලුතෙන් කියන්නේ විෂය නිර්දේශය වෙනස් නොවුනත් යම් තරමින් වෙනසක් වෙලා තියෙනවා. ඒතර ප්‍රශ්න පත්‍රයේ ආකෘතිය. එතකොට කෙටි ප්‍රශ්න තමයි වැඩිපුර එන්නේ. දීර්ඝමය රචනා ප්‍රශ්න අඩු කරලා කෙටි ප්‍රශ්න සහ දීර්ඝ කියන්නේ වෙනදා වගේ පිටු 3-4 එක ප්‍රශ්නෙට ලියන්න අවශ්‍ය නැහැ. කෙටියෙන් ලියන්න පිටු භාගයක් වගේ ලියන ප්‍රශ්න සහ කෙටි ප්‍රශ්න වැඩියෙන් තියෙන. එතකොට කෙටි ප්‍රශ්න වලින් ඕගොල්ලන්ට වැඩිපුර ලකුණු ගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන ප්‍රශ්න පත්‍රයේ ආකෘතිය. හරි. එතකොට දන්නවා ඔයාලා සාහිත්‍ය කියන පාඩම තමයි පළවෙනිටම තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කෙටි අනුමාන ප්‍රශ්න ටිකක් හැදුවා සාහිත්‍ය යනු කුමක්ද කියලා. අද අපි කතා කරන්නේ සාහිත්‍ය කියන්නේ මොකක්ද කියන එකෙන් අනුමාන ප්‍රශ්න 10ක් පමණ අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු සාහිත්‍ය කියන්නේ මොකද්ද? මම සාහිත්‍ය කියන්නේ මොකද්ද කියලා දීර්ඝ ප්‍රශ්නයකට උත්තර ලියන ආකාරය පසුගිය වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඉතින් අනුමාන ප්‍රශ්නයක් අපි බලමු. සාහිත්‍ය කියන්නේ සාහිත්‍ය යන අර්ථ දැක්වීම ඔයගලන්ට කියන 3ක් ලියලා දක්වන්න 5ක් ලියා දක්වන්න. අපි බලමු සාහිත්‍ය කියන්නේ මොකද්ද? සාහිත්‍යයට අර්ථ දැක්වීම මොකද්ද? සාහිත්‍ය කියන්නේ භාව හෙවත් හැඟීම් සහිත බව සාහිත්‍ය කියලා අපිට ගන්න පුළුවන්. ඊට අමතරව යමකින් යුක්ත බව, ඒ කියන්නේ යමකින් සහිත බව සාහිත්‍ය කියලා ගන්න පුළුවන්. ඊට අමතරව නිර්මාණාත්මකව ලියවුණු දේවල් සාහිත්‍ය කියලා ගන්න පුළුවන්. මිනිසුන් අතර තියෙන සජීව කලා මාධ්‍යයක්. මිනිසුන් අතර පවතින සජීව කලා මාධ්‍යයක් විදිහට සාහිත්‍ය ගන්න පුළුවන්. භාවයන් වචනයට පෙරලා ප්‍රකාශ කිරීම සාහිත්‍ය කියලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ අර්ථ දැක්වීම් තියෙනවා. මිනිසුන් අතර පවතින සජීව කලා මාධ්‍යයක් විදිහට ගන්නත් පුළුවන්. ඉතින් සාහිත්‍ය කියන්නේ මොකද්ද එතකොට? යමකින් යුක්ත වුණු සහ යමකින් සහිත වුණු දේ තමයි සාහිත්‍ය කියලා කියන්නේ. ඒ කියන්නේ හැඟීම් සහිත වෙන්න ඕනේ නේද? හැම දෙයක්ම තියනවල දනවා සාහිත්‍යාංග විශේෂයෙන්ම කියන්න අවශ්‍ය නැහැ. ඒතකොට පුතේ ඉංග්‍රීසියෙන් සාහිත්‍යය කියන්නේ ලිටරචර් නේද? ලිටරචර් යනුවෙන් හඳුන්වනවා. ලතින් බසින් ලිට්‍රා නේද? ලිටේරා. ලතින් බසින් ලිටේරා කියන වචනයෙන් බෙදලා මේක ඇවිත්ලා තියෙනවා. ඒතර ලිටේරා කියන වචනෙන් ආපු එක තමයි ලිටරචර් කියලා ඉංග්‍රීසියෙන් හඳුන්වන්නේ. එතකොට ඒකෙන් අදහස් කරන්නේ ලිට් නේද? ඒ ලිට් කියන්නේ අක්ෂර කියලා. අක්ෂර. එතකොට එයාලා කියලා තියෙන අක්ෂර සහිතව කියන දේ සාහිත්‍ය කියලා. නමුත් ලියපු හැමදේම සාහිත්‍ය නෙමෙයි. නිර්මාණාත්මකව ලියුණු දේ තමයි සාහිත්‍ය කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් එක් අයට අනන්‍ය වුණු භාෂාවකින් තමයි මේ නිර්මාණ කරන්නේ. එක භාෂාවන් තියෙනවා ලෝකේ නේද? විවිධ රටවල් තියෙනවා, විවිධ සංස්කෘතියන් තියෙනවා. ඒ සංස්කෘතීන්ට අනුව සාහිත්‍ය වෙනස් වෙනවා. ඉතින් එක් පුද්ගලයන්ගේ උගත් මට්ටම් වෙනස්, ලියන විදිය වෙනස්, ඒතකොට ඒගොල්ලෝ හැකියාව වෙනස්. අන්න ඒ අනුව එයාලා කරන නිර්මාණ වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම ලේඛකයින්ට, නිර්මාණකරුවන්ට, නාට්‍යකරුවන්ට ඒගොල්ලන්ට වෙනස් වුණු භාෂාවක් තියෙනවා, වෙනස් වුණු ආරක් තියෙනවා, ශෛලියක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ නිර්මාණශීලීත්වය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් නිසා විවිධ නිර්මාණ ලෝකයට බිහි වෙනවා. එතකොට ලේඛන සාහිත්‍ය බිහි වෙන්න කලින් කොහොමද ගැමියෝ කොහොමද සාහිත්‍ය අපිට ගෙනාවේ? මුඛ පරම්පරාගතව සාහිත්‍ය පවත්වාගෙන ඇවිල්ලා තියෙනවා. එතකොට මේ දෙවෙනි ප්‍රශ්නෙට අහනවා සාහිත්‍ය පැවතෙන මාධ්‍ය දෙක මොනවද? සාහිත්‍ය පැවතෙන්නේ එතකොට පුතේ ලේඛනගතවයි මුඛ පරම්පරාගතවයි. එතකොට ලේඛනගත වෙනවා සාහිත්‍ය, ඊට අමතරව මුඛ පරම්පරාගත වෙන. දැන් ත්‍රිපිටකය වුණත් ග්‍රන්ථාරූඪ කරන්න කලින් මුඛ පරම්පරාගතව තමයි ස්වාමින් වහන්සේලා අතර මේ කියන්නේ ඒගොල්ලන්ගේ පරම්පරාවට ආවේ. ඉතින් ඒ වගේ. ඉතින් මුඛ පරම්පරාගතව ආපුව මොනවද? මුඛ පරම්පරාගතව පැවතෙන සාහිත්‍ය අංග මොනවද? ඔයාලා දන්නවා. ජන සාහිත්‍ය නේද? ඒකට කියන්නේ ජන සාහිත්‍ය. ජන සාහිත්‍ය තමයි මුඛ පරම්පරාගතව පැවතෙන්නේ. ජන සාහිත්‍යයට ආйти ජන ගී, ජන කතා, ජන කියමන් අන්න ඒවා මුඛ පරම්පරා